මාගේ ස්වාමී වූ භාග්‍යවතුන් වහන්ස, මින් මතු අප හමු නොවේ. සාරාසංඛ්‍ය කල්පලක්ෂයක් ආත්මයන්හි එක්ව සිටි මා ඔබ වහන්සේ දකින අවසන් මොහොත මෙයයි. යශෝධරා භික්ෂුණීන් වහන්ස, ඔබ තරම් පින්වත් ස්ත්‍රියක් මාගේ බුද්ධෝත්පාදයෙහි තවත් නැත. පිරිනිවනට අවසර දෙමි. පෙර නොයෙක් ජාතියෙහි කීකරු වූවා සේ මේ අවසන් මොහොතේත් ඔබ වහන්සේට කීකරු වී ප්‍රාතිහාර්ය පාන්නෙමි.